අයිබෝන් කියලා පිළිගන්නවද Royal Line YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකේදී අපි බලන්න යන්නේ Huion Inspiroy RTP 700 කියන graphic tablet එක ගැන. ඉතින් මුලින්ම මේ graphic tablet එක මට ලැබුණු විදිය ගැන කතා කරොත් ආනන්ද කොලෙජ් එකේ ICT society එකෙන් තිබ්බ Dimension X කියලා inter school competition එකකදී තමයි මට මේ graphic tablet එක හම්බුනේ. ඉතින් මේ competition එක ගැන මාව දැනුවත් කරපු රශ්මික අයියට ඊළඟට මේ graphic tablet එක මට send කරන්න කටයුතු කරපු ජනිරු සේමිත මල්ලිට වගේම ආනන්ද කොලෙජ් ICT society එකට මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා මේක ලබා දීම වෙනුවෙන්. එහෙනම් අපි වැඩි කතා නැතුව මේක unbox කරලා මේකේ performance සහ features ගැන බලමු. බොක්ස් එක ඕපන් කරගත්තාම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ RTP 700 graphic tablet එක. ඉතින් මේ tablet එකේ 8.5mm slim design එකක් තමයි තියෙන්නේ. ඒ වගේම surface එක ගත්තාම මේක කඩදාසියක වගේ feel වෙන විදියට තමයි surface එක හදලා තියෙනවායි කියන්නේ. අපිට ඕන විදියට customize කරගන්න පුළුවන් buttons 6ක් සහ zoom එක control කරන්න පුළුවන් වෙන විදිය zoom strip එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම 11x 6.875 inches ලොකු work area එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. tablet එකේ back side එක ගත්තාම light blue color එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම හොඳ text එකක් තියෙනවා. මැද Huion logo එක වගේම කොන් හතරෙන් අපිට rubber grip හතරක් බලා ගන්න පුළුවන් වෙනවා. ඕනේ තැනක රඳව ගන්න පුළුවන් වෙන විදියට. ඒ වගේම tablet එකේ වම් පැත්තෙන් cable එක connect කරන්න තියෙන port එක සහ tablet එකේ දකුණු පැත්තේ pen එක රඳවන්න පුළුවන් විදියේ පටියක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට ටැබ්ලට් එක PC එකට කනෙක්ට් කරන්න පාවිච්චි කරන කේබල් එක තියෙනවා. කේබල් එකේ එක ප්ලග් එකක් USB-C සහ අනිත් ප්ලග් එක USB-A විදියට තමයි තියෙන්නේ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් වෙනවා USB-A to USB-C dongle එක. ඉතින් මෙන්න මේ dongle එක පාවිච්චි කරලා අපිට graphic tablet එක mobile phone එකට connect කරගන්න හැකියාව තියෙනවා. ඊළඟට PW400 digital pen එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ pen එක ගොඩක් සැහැල්ලු pen එකක්. ඒ වගේම අපිට ඕනේ විදියට customize කරගන්න පුළුවන් button දෙකක් සහ silicone grip එකක් තියෙනවා. ඊට අමතරව මේ pen එකේ 300 pps report rate එකක් තියෙනවා. ඊළඟට අපිට pen hold එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ pen hold එකේ vertically වගේම horizontally pen එක රඳවීමේ හැකියාව තියෙනවා. ඒ වගේම නිප්පුල එකකුත් මේ පෙන් හෝල්ඩ් එකත් එක්කම තියෙනවා. ඊට අමතරව එක්ස්ට්‍රා පෙන් නිප්ස් 10ක් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. අන්තිමේටම quick start guide එකක් මේකත් එක්ක හම්බෙලා තියෙනවා. දැන් අපි graphic tablet එක PC එකට connect කරලා පාවිච්චි කරලා බලමු කොහොමද මේකේ experience එක කියලා. try කරලා බලන්න කලින් අපි graphic tablet එකට අදාළ software එක PC එකට install කරගන්න ඕනේ. ඉතින් ඒකට මුලින්ම Huion ලගේ official website එකට ගිහිල්ලා graphic tablet එකේ model එක තෝරලා ඒකට අදාළ වෙන driver software එක download කරගන්නවා. ඊට පස්සේ ඒක install කරලා software එක open කරගත්තාම වෙන මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ software එක පාවිච්චි කරලා tablet එකේ touch keys සහ touch strip එක අපිට ඕනේ keystroke එක දිහට හදා ගන්න පුළුවන්. ඒ වගේම ටැබ්ලට් එකේ working area එක අපිට ඕන විදියට customize කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම digital pen එකෙත් buttons දෙක අපිට ඕනේ keystroke එක දීලා customize කරගන්න හැකියාව තියෙනවා. pen එකේ pressure sensitivity එක adjust කරගන්න ඒක test කරලා බලන්නත් අපිට මේ software එක හරහා හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අපි දැන් වැඩි කතා කරන්නේ නැතුව මේක try කරලා බලමු කොහොමද මේකේ experience එක කියලා. I live inside my own world of make-believe. Kids screaming in the cradles, profanities. I see the world through ice covered in ink and bleach. Cross out the ones who heard my cries and watched me weep. ඉතින් graphic tablet එකේ experience එක කොහොමද කියලා ඔයාලත් එක්ක බෙදා ගන්න. පළවෙනියෙන් Photoshop එක පාවිච්චි කරලා Naruto ගේ artwork එකක් කරලා බැලුවා.
ඒ වගේම තවත් ආර්ට්වර්ක් එකක් කරා ක්ලිප් ස්ටුඩියෝ පේන්ට් කියන software එක පාවිච්චි කරලා සහ තවත් ඒ වගේ ආර්ට්වර්ක් කිහිපයක්ම කරලා බැලුවා කොහොමද මේ graphic tablet එකේ experience එක කියලා බලන්න. ඉතින් overall මේ graphic tablet එකේ experience එක ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් pen tablet ගන්නකොට මේක ටිකක් expensive pen tablet එකක්. ඔයාලා graphic tablet එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් මම recommend කරන්නේ budget එකක් තියාගෙන graphic tablet එකට යනවා නම් මීට වඩා budget එකකට ගන්න පුළුවන් graphic tablets තියෙනවා. ඉතින් Huion RTP 700 මේ graphic tablet එකේ මේ වෙනකොට ලංකාවේ price ගැන ගන්නකොට 33000 ගාණක් වගේ වෙනවා මේ graphic tablet එක. ටිකක් expensive pen tablet එකක්. හැබැයි ඔයාලා ගෙවන ගානට සාපේක්ෂව මේකෙන් ලොකු ෆීචර්ස් ගොඩක් යාලා දීලා තියෙනවා. ඉතින් ඕක තමයි අද වීඩියෝ එකෙන් අරන් ආව Huion Inspiroy RTP 700 graphic tablet එකේ unboxing වීඩියෝ එක. ඉතින් මේක රෙකෝඩ් කරලා අවුරුද්දකට විතර පස්සේ තමයි වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ. ඉස්සරහට තව වීඩියෝ ටිකක් අප්ලෝඩ් වෙයි. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. Thank you and see you in the next video. Sometimes I can't tell if my body belongs to me. I love everything. Fire spreading all around my room. My world's so bright, it's hard to breathe, but that's alright. Hush.